අපිට අයිතියක් නෑනේ මේකේ මාර 1000ක් එක් වෙන්නේ මෙතෙන්ට. නෑ එහෙම නෙමෙයි, පාරේ අපිට අයිතියක් නෑනේ. මේක මාර වැඩක් නේ. ඈ නෑ මෙහෙමයි එයා ඇවිල්ලා මේ නේද? ඔව් එයාලා කරපු වැඩෙන් තමයි මේ ඔක්කොම උනේ. තමයි යටි කූට්ටු දාලා නීතිපති එක හරියට වැඩ කරා නම් අපි එන්නේ නෑනේ මෙතෙන්ට. ඇවිල්ලා අධිකරණයට ගිහලා බොරුවට මේ සෙවලා බලලා නඩු ලෙස්සලා එවන්න කතා කරන නීතිපති එක මෙතන තියෙන්නේ. බල්ලෝ ඉන්නේ අපි මේ ඈ හැබැයි ඊළඟ දවසේ 100ක් ඇවිල්ලා මේ ඈ නීතිපතිය බොරු කරන්නේ. අපිට අයිතියක් නෑනේ මේකේ මාර 1000ක් එක් වෙන්නේ මෙතෙන්ට. නෑ එහෙම නෙමෙයි, පාරේ අපිට අයිතියක් නෑනේ. මේක මාර වැඩක් නේ. ඈ නෑ මෙහෙමයි එයා ඇවිල්ලා මේ නේද? ඔව් එයාලා කරපු වැඩෙන් තමයි මේ ඔක්කොම උනේ. තමයි යටි කූට්ටු දාලා නීතිපති එක හරියට වැඩ කරා නම් අපි එන්නේ නෑනේ මෙතෙන්ට. ඇවිල්ලා අධිකරණයට ගිහලා බොරුවට මේ සෙවලා බලලා නඩු ලෙස්සලා එවන්න කතා කරන නීතිපති එක මෙතන තියෙන්නේ. බල්ලෝ ඉන්නේ අපි මේ ඈ හැබැයි ඊළඟ දවසේ 100ක් ඇවිල්ලා මේ නීතිපතිය අපිට අයිතියක් නෑනේ මේකේ මාර 1000ක් එක් වෙන්නේ මෙතෙන්ට. නෑ එහෙම නෙමෙයි, පාරේ අපිට අයිතියක් නෑනේ. මේක මාර වැඩක් නේ. ඈ නෑ මෙහෙමයි එයා ඇවිල්ලා මේ නේද? ඔව් එයාලා කරපු වැඩෙන් තමයි මේ ඔක්කොම උනේ. තමයි යටි කූට්ටු දාලා නීතිපති එක හරියට වැඩ කරා නම් අපි එන්නේ නෑනේ මෙතෙන්ට. ඇවිල්ලා අධිකරණයට ගිහලා බොරුවට මේ සෙවලා බලලා නඩු ලෙස්සලා එවන්න කතා කරන නීතිපති එක මෙතන තියෙන්නේ. බල්ලෝ ඉන්නේ අපි මේ ඈ හැබැයි ඊළඟ දවසේ 100ක් ඇවිල්ලා මේ නීතිපතිය.